ඔෞකේ ශේෂත්‍රය තුළ දැඩි ගැටලුකාරී තත්ත්වයක් මතුව ඇති පසුබිමක ඒ පිළිබඳව වඩාත් තහවුරු වන විගණන වාර්තාවක් මාධ්‍යයට නිකුත් කෙරුණා. බාල ඖෂධ බවට හඳුනා ගන්නා විටත් ඉන් ඖෂධ 98%ක්ම රෝගීන් බොහෝමයකට බෙදා හැර ඇති බවයි එම විගණන වාර්තාවෙන් අනාවරණය වුණේ. ඒ අනුව මෙම තත්ත්වයෙන් බාල ඖෂධ සහ ප්‍රශ්න සහගත සැපයුම්කරුවන්ට අවශ්‍ය පරිදි ඖෂධ නියාමන අධිකාරියේ අනපනත වෙනස් කරන නිලධාරීන්ට වහාම නීතිය ක්‍රියාත්මක කළ යුතු බවයි වෛද්‍ය චමල් සංජීව පවසන්නේ. විස්තර වාර්තාවනෝ පිළිබඳයක් තමයි මේ රාජ්‍ය නිලධාරීන් පිරිසක් විසින් කුමන්ත්‍රණකාරී ලෙස නැත්නම් සැලසුම් සහගත ලෙස සෞඛ්‍ය පද්ධතියේ නීති රීති අනපනත වෙනස් කිරීමක් සිද්ධ වෙලා තිබෙනවා. අපි විමසා සිටින සෞඛ්‍ය ලේකම්වරයාගෙන් මෙම විගණන වාර්තාවට ඔබ ලබා දෙන පිළිතුර කුමක්ද? දැක දෙයක් තමයි හිතපු සෞඛ්‍ය අමාත්‍යවරයා මුල් කාලයේදී මේ ඔහුවට සිටි නිලධාරීන් විසින් ලබා දී තියන්නේ උපදේශ හා සංඛ්‍යා ලේඛන මත නොමග ගිය බව අපි දැක්කා. ඒ නිසා සිට ඉරණ මාධ්‍යමුල රටම දන්නවා. ඉතින් ඒ තත්ත්වයට වර්තමාන සෞඛ්‍ය අමාත්‍යවරයා පත්වෙමින් පවතින බවට අපට දැන් සැක සංකා නිර්මාණය වෙනවා. ඒ නිසා වර්තමාන සෞඛ්‍ය අමාත්‍යවරයා නිලධාරී වාදී බුදුරක් බවට පත්වීම මම හිතන්නේ අතිශයම කනගාටුදායක කරුණක්. මේ අතර ආන්දෝලනාත්මක හියුමන් ඉමුනෝග්ලොබියුලින් ඖෂධ ජාවාරමට අදාළ නඩුව හෙට දින යළි කැඳවීමට නියමිතයි. ඒ මාලිකාකන්ද මහේස්ත්‍රාත් අධිකරණයේදී. රටේ ලෝකෙ සිදුවන උණුසුම් පුව දැනගන්න සියත නිවුස් YouTube channel එක අදම subscribe කරන්න.